Welcome to ePal channel. eBay එකේ පෙන්නුවොත් මොකද වෙන්නේ AliExpress එකෙන් ship කරා කියලා. AliExpress එකෙන් මිලදී ගත්තා කියලා. eBay tracks AliExpress. මෙන්න මේ වචන තුන ගැන හිතුවොත් ඇත්තටම මෙහෙම ඉන්සිඩන්ට් එකක් වෙලා තියෙනවා. මම දන්නේ නැහැ කට්ටිය චෙක් කරනවද කියලා. සාමාන්‍යයෙන් තමන් ship කරාම චෙක් කරන්න ඕන. ඉතින් ඒක වෙච්ච රීසන් එකත් මම කියනවා ඒක වළක්වා ගන්න විදිහට මම කියන්නම්. ඉතින් මේක සහෝදරයෙක් තමයි අහලා තිබ්බෙත් මම ඒකට රිප්ලයි එකක් දැම්මා. මෙන්න මේක ශිප් කරලා තියෙනවා ජූනි 17. එතකොට බලන්න පල්ලෙහායින් තියෙනවා ඔක්කොම ඉන්ෆර්මේෂන් එකත් එක්ක 17 වෙනිදා notification has been received regarding a parcel being shipped from AliExpress. දැන් මෙතන ලොකු ප්‍රශ්නයක් වෙනවා එතකොට. ඒ කියන්නේ අපි කරන මොඩියුල් එකත් වැරදි. dropshipping කියන මොඩියුල් එක ඇතුලේ මෙහෙම කරන්න බෑ කියන එක eBay එකේ කියන්නේ. එතකොට අපි ඒ වුණාට කරන්නේ ඒක චයිනා වලින් ship කරන විදිහට. ඒ කියන්නේ කලින් අරන් තියෙන ලොට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔය හැමදේම ඕක ඇතුලේ තියෙනවා. ඉතින් මේකෙදී පළවෙනි කාරණේ තමයි කරන්න ඕන අර කස්ටමර් සෙලර්ව අප්‍රෝච් කරලා කියන්න ඕන රයිට් ඔයා ඩ්‍රොප් ෂිපින් තමයි කරන්න කියලා. අපේ ගොඩාක් බහුතරය ඒක කියන්නේ නැහැ. ඉතින් ඒ වගේ වෙලාවට මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන්. ඊට අමතරව දැන් මේක මෙහෙම වුණා මමත් අපි දැන් අප්‍රෝච් කරන්න විදිහට තියෙන අප්‍රෝච් කරද්දී eBay එක කිව්වොත් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කියන්න ඕන රයිට් මේක චයිනා වල තිබ්බ සෙලර් කෙනෙක්ගෙන් තිබ්බ ආව ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මේක කෙලින්ම දැන් මේකට ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම කේස් එකක් ඕපන් කරලා මොන හරි වුණොත් නේ අහන්නේ. මොකක්ද උනේ කියලා. අන්න ඒ වෙලාවට ඉතින් කියන්න ඕන. ඉතින් ඇත්තටම බොරුවක් තමයි කියන්න වෙන්නේ මිස්ටේක් එකක් විදිහට. ඒක කොච්චර පිළිගන්නවද නැද්ද කියන එක ඒ අදාළ ඒජන්ට්මත් තමයි තීරණය වෙන්නේ. හැබැයි මේකෙදි කවුරුත් කේස් එකක් ඕපන් කළත් නැහැ. බය දැකලත් නැහැ. එයාම තමයි කියන්නේ මේ යූස් කරන සෙලර්ම තමයි දැකලා තියෙන්නේ eBay seller. එයා තමයි මේක පෙන්නලා දීලා තියෙන්නේ. ඉතින් පළවෙනි කාරණය කරගන්න ඒක තමයි අන්තිම කාරණේත් වෙන්නේ මේව ඩ්‍රොප් ෂිපින් අපි කරන විදියට යනවනම්. සෙලර්ව අප්‍රෝච් කරන්න. ස්පීක් ටු යෝර් සෙලර්. සෙලර්ව මුලින්ම හොයා හරියට අඳුරගෙන තමයි යාගෙන් බ්‍රෑන්ඩ් එක ගන්න ඕන. ඔයා කරන්නේ මොකද්ද කියන එක යාට කියලා. නැත්තම් එහෙම මෙහෙන් ගියා වගේ ගන්න යන්න එපා. බහුතරයක් එහෙම නොකරන වෙන්න පුළුවන්. හැබැයි එක මිස්ටේක් එකක් ඇති ඔයාගේ මුළු account එකම නැති වෙන්න. මේක සිලු මිස්ටේක් එක. ඉතින් මම කියන්නේ ඒකයි ඇඩ්වයිස් එකක් විදියටත් කියන්නේ ඒක මම බෙදා ගන්න හිතුවෙත් එක මොකද ගොඩක් වැදගත් වෙන නිසා ගිහිල්ලා හැම වෙලේම අයිටම ෂිප් කරාට පස්සේ දවසක් ඔයා දවස ගානේ ලොග් වෙනවනේ කොහොමද ලොග් අවුට් වෙන්නේ නැති අවස්ථාවක් තියෙනවනේ දැන් ගොඩක් කට්ටියගේ account එක log out වෙලා නැති වෙති එහෙමම run වෙනවා. ඉතින් ඒ ඉන්නකොට ගිහිල්ලා බලන්න දවස් දෙකකට තුනකට සැරයක් chip කරපු items වල ඔතනට ගිහිල්ලා tracking details වල මොකද්ද තියෙන්නේ කියලා. ඒ information එක එනවා කියන්නේ දිගින් දිගටම එනවා නම් ඒ කියන්නේ seller ගේ issue එකක් තියෙනවා. සෙලර්ට කියන්න ඒ වගේ දේවල් මෙන්ෂන් කරන්න යන්න එපා කියලා. ගොඩක්ම එන්නේ AliExpress standard shipping වලින් යනවා නම් ඒක AliExpress නමින්ම යනවා නම් ඉතින් අපි දන්නවා ගොඩක් වෙලාවට ඒගොල්ලෝ ඒක use කරන්නේ නැහැ බෞතරයකට. හැබැයි account එක පරිස්සම් කරගන්න සෙලර්ට කතා කරන්න. ඒ සම්බන්ධව තමයි කියන්න අවශ්‍ය වුනේ. මොකද ඒක ඇත්තටම vital point එකක්. මොකද selling account එකම නැති වෙන්න පුළුවන්. Right, ඒක නිසා බොහොම පරිස්සමෙන්. Right, good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එකත් subscribe කරන්න. යක්ෂගා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට ජයන්ච. And all the very best. Bring my to Sri Lanka. Happy selling.